ආයුබෝවන් යාළුවනේ. ඉතින් මේ වෙනකොට ඉංග්‍රීසි භාෂාවේ වාක්‍ය රටාවන් 14ක් මම ඔයාලට කියලා දීලා තියෙනවා. ඒව තාම බලලා නැත්නම් මේ වීඩියෝ එකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම ඒ සියලුම වීඩියෝස් වල ලින්ක් දාන්නම්. ඒවත් අවශ්‍ය නම් බලන්න. ඒ වගේම මේ channel එකට තාමත් subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක එකපාරක් click කරලා subscribe කරන්න. එහෙනම් අපි අද වීඩියෝ එකට යමු. වාක්‍ය රටාවල 15 වෙනි වීඩියෝ එක තමයි අපි අද කරන්නේ. බලන්න පොඩ්ඩක් මෙන්න මේ වාක්‍ය කීපය. මම ගෙනාව මම පොරොන්දු වූ සියලු දේ. ඔහු කරපු සියලු දේ ඔහු පාපෝච්චාරණය කළා. මම දන්නව සිද්ධ වෙච්ච සියලු දේ. බලන්න මෙන්න මේ වගේ සියලු දේ කියලා ඉංග්‍රීසියෙන් කියන්න ඕන නම් කොහොමද අපි ඒක කියන්නේ? අපි මෙතනදී all what කියන එක තමයි ගන්නෙ. උදාහරණ කිහිපයක් බලමු. මම උගන්වන්නම් මම පොරොන්දු වූ සියලු දේ. I will teach all what I promised. all what කියන්නේ සියලු දේ. I will teach all what I promised. මට ඔයාට කියන්න බෑ මම දන්න සියලු දේ. I can't tell you all what I know. all what I know කියන්නේ මම දන්න සියලු දේ. I can't tell you all what I know. මට ඔයාට කියන්න බෑ මම දන්න සියලු දේ. ඇය දන්නවා මම බලාපොරොත්තු වන සියලු දේ. She knows all what I expect. all what I expect කියන්නේ මම බලාපොරොත්තු වන සියලු දේ. She knows කියන්නේ ඇය දන්නවා. එතකොට she knows all what I expect කියන්නේ ඇය දන්නවා මම බලාපොරොත්තු වන සියලු දේ. මේ මට තියෙන සියලු දේ නොවේ. This is not all what I have. all what I have කියන්නේ මට තියෙන සියලු දේ. This is not all what I have. මේ මට තියෙන සියලු දේ නොවේ. මට තියෙන සියල්ල මගේ පවුලයි. My family is all what I have. මෙතන all what I have කියන්නේ මට තියෙන සියලු දේ. එතකොට my family is all what I have කියන්නේ මට තියෙන සියල්ල මගේ පවුලයි. අපිට මේක මෙහෙම කියන්නත් පුළුවන්. all what I have is my family. all what I have is my family. මෙතන all what I have මුලට දාලා කියන්නත් පුළුවන්. නැත්තම් අගට දාලා කියන්නත් පුළුවන්. එහෙමනම් ඔන්න අදත් තව verb pattern එකක් කරා. ඉතින් තාමත් මගේ යාළුවෝ මේ channel එකට subscribe කරලා නැත්නම් පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා subscribe කරන්න. ඒ වගේම වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් වීඩියෝ එකට like කරන්නත් අමතක කරන්න එපා.